හරිම අයිබොන් හැමෝටම අද මම කියලා තියෙන්නේ database management system වලින් කියන 28 වෙනි ප්‍රශ්නය. එතකොට මේක තමයි ප්‍රශ්න සෙට් එක. ඔයාලා මගේ channel එකට මුලින්ම ඇවිල්ලා මේ ප්‍රශ්නේ බලනවා නම් කෙලින්ම ගිහිල්ලා 16 වෙනි ප්‍රශ්නේ බලලා එන්න. මොකද 16 වෙනි ප්‍රශ්නේ ඉඳන් තමයි අපි මේ ප්‍රශ්නෙට දාලා database එකේම හදාගත්තේ. එතකොට මේ database එකට දාලා ප්‍රශ්න ටිකක් තමයි මේ දැන් කතා කරන්නේ. එතකොට 16 වෙනි ප්‍රශ්නේ මම කෙටියෙන් කිව්වොත් එහෙනම් කලුවෙල කියලා ප්‍රාථමික පාසලක් තියෙනවා. එතකොට මේ ඉස්කෝලේ ඉන්න ළමයින්ගේ වාර විභාගයට ගන්න ලකුණු ටික database එක දාලා ස්ටෝර් කරන සීන් එක තමයි අපි 16 වෙනි ප්‍රශ්නේ දැන් හදාගෙන ආවේ. එතකොට අපි database connection ගහලා table හදලා ඒවට data පුරවලා ඒ ටික කරගෙන ඊට පස්සේ අපි ප්‍රශ්න ටිකක් කතා කරගෙන ආවා. ඊට පස්සේ අද කතා කරන්නේ ඒකේ 28 වෙනි ප්‍රශ්නේ. හරි. මේකේ පළවෙනි ප්‍රශ්නේ කියනවා what is the highest mark obtained in single literature in all terms examination of all the students of class 11B. හරි. ඒ කියන්නේ හැම වාරයකම හැම ස්ටුඩන්ට් කෙනෙක්ම ඒ කියන්නේ 11 B පන්තියේ ඉන්න හැම ස්ටුඩන්ට් කෙනෙක්ම හැම වාරයකටම සිංගල වලට ගත්ත වැඩිම ලකුණු තමයි මේකදී අහන්නේ highest mark එක. හරි. අපි කරගන්න HD SQL එක use කරනවා. හරි මේකදී ඔක්කොම ගලින් මම හැම ළමයිගෙම හැම ඩීටේල් එකක්ම ගන්න කුරික් ගහගෙන ඉන්නවා. මේ විදිහට මම කුරික් ගහගත්තා. execute කරත් ඔයාලට පේනවා හැම ළමයිගෙම හැම ඩීටේල් එකක්ම මේ විදිහට ඇවිල්ලා තියෙනවා. එතකොට ඔයාලට ඕන නම් වීඩියෝ එක පෝස්ට් කරලා මේකේ මේ ඩේටා ටික ඕනනම් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම ප්‍රශ්නට දාලා කුරික් ගහනවා. එතකොට ඔයාලට ඕන නම් පුළුවන් ප්‍රශ්නට දාලා කුරියකින් එන ආන්සර් එකට සමාන ආන්සර් එකක්ද ඔයාලා හිතන ආන්සර් එක වෙන්නේ කියලා මෙතනින් බලා ගන්න පුළුවන්. හරි. දැන් මම ප්‍රශ්නට දාලා ආන්සර් ගහ ගන්නවා. කුරික් ගහ ගන්නවා. මේ විදිහට මම කුරික් ගහගත්තා. ඔයාලට වෙනවා join query use inner join use කරලා තියෙනවා. inner join වලින් table t join කරලා තියෙනවා. වැඩිම දාලා තියෙනවා max කියලා ෆන්ක්ෂන් එකක්. select max කියලා max එකෙන් තමයි වැඩිම ලකුණ ගන්නෙ. exam mark record table එකේ mark එක තමයි ගන්නෙ. mark වල max එක max කියන්නේ වැඩිම mark එක වැඩිම ලකුණ. ඊට පස්සේ මම inner join වලින් join කරලා තියෙනවා student table එක, class table එක, subject table එක. ඊට පස්සේ where clause එක දාලා එතන check කරලා තියෙනවා condition එකක් දීලා subject name එක සිංගලද කියලා. ඒ වගේම class name එක බලනවා 11B ද කියලා. හරි. එතකොට 11B වෙන්නත් ඕනේ සිංගල කරන සිංගල කියන විෂයට සහභාගී වෙලා තියෙන්නත් ඕනේ. ඒ කට්ටියගේ වැඩිම ලකුණු තමයි ඉන්නේ. execute කරාම වලට වෙනවා 99 එනවා. හරි. එතකොට දැන් අපි දෙවෙනි ප්‍රශ්නෙට යමු. දෙවෙනි ප්‍රශ්නේ තියෙනවා what is the highest mark and subject Victor first term examination in all subjects. හරි කියන්නේ හැම විෂය සජිත්‍රා වික්‍රමසිංහ කියන ළමයා පළවෙනි වාරදී හැම විෂයකටම ගත්ත වැඩිම ලකුණු සහ සබ්ජෙක්ට් එක අහනවා. හරි අපි බලමු හොඳ ගන්න කියලා. ඔක්කොම කලින් මම හැම ටේබල් එකම ජොයින් කරන කුරි ගහ ගන්නවා. මේ විදිහට ගහගෙන මම මේක එක්සිකියුට් කරගන්නවා. ඔයාලට වෙන ඔක්කොම ඩීටේල්ස් ටික එනවා. ඔයාලට ඕන නම් පෝස්ට් කරලා බලා ගන්න පුළුවන්. මම එන ඊට පස්සේ ගහන කුරියකට දාලා ආන්සර් කියන ආන්සර් එක ඒකට එන ආන්සර් එක සමානයිද කියලා ඔයාලා මෙතනින් ගෙස් කරන ආන්සර් එකට. හරි ඔයාලට ඕන නම් පෝස්ට් කරලා බලා ගන්න. හරි මම දැන් ප්‍රශ්නට දාලා කුරියක් ගහගන්නවා. මේ විදිහට මම කුරියක් ගහගත්තා. ඔයාලට එනවා මෙතන මම යූස් කරලා තියෙන join query. inner join යූස් කරලා තින්නේ table ටික join කරගන්න ඕනින්ද. උඩින්ම දාලා තියෙනවා select කරගන්න ඕනේ subject name එක සහ mark එක. ඊට පස්සේ inner join වලින් join කරලා තියෙනවා මේ subject එක. ඊට පස්සේ student subject exam term එක ඒ set එක join කරන්න තියෙනවා. ඒතර මම මෙතන දාලා තියෙනවා sub query එකක් ගහලා තියෙනවා. එතන sub query එකකින් මම ගන්න තියෙන්නේ student ලගේ ලකුණු වල වැඩිම ලකුණ තමයි මෙතනින් ගන්න තියෙන්නේ sub query එකකින්. sub query එක ගන්න ඕනින්ද මම මෙතන where clause එකක් දාලා student exam mark record table එකේ mark එක in කියලා දානවා. in කියලා එකක් දාලා තමයි මෙතනදී sub query එක ගන්න පටන් ගන්න. ඊට පස්සේ මම ආයෙත් join කරලා තියෙන්නේ inner join වලින් ඊටු table ටික. ඊට පස්සේ අන්තිමේට where clause දාලා check කරන්න තියෙනවා. පළවෙනි first name එක සජිත්‍රා සහ last student ගේ last name එක වික්‍රමසිංහද කියලා. ඒ වගේම end එකක් දාලා check කරලා තියෙනවා term name එක first term ද කියලා. පළවෙනි වාරද කියලා. execute කරාම ඔයාලට පේනවා. එතකොට වැඩිම ලකුණු අරන් තියෙන්නේ පළවෙනි වාරේදී සජිත්‍රා වික්‍රමසිංහ කියන ළමයා සිංහල language එකට. ලකුණ තමයි 85.5. හරි. ඊට පස්සේ දැන් අපි ඊළඟ ප්‍රශ්නට තුන්වෙනි ප්‍රශ්නේ කියනවා what find the name and mark of the students who scored between 70 and 90 marks in the mathematics subject in the first term examination. හරි කියන්නේ පළවෙනි වාර විභාගෙදී ගණිතය කියන විෂයට ලකුණු 70වත් 80වත් අතර ගත්ත ළමයින්ගේ නම සහ ලකුණ ගන්න කියලා තමයි කියන්නේ. හරි.
අපි ඔක්කොම කලින් හැම ඩීටේල් එකම ගන්න කුරික් ගහ ගන්නවා. හරි මේ විදිහට ගහගෙන මම මේක එක්සිකියුට් කරගන්නවා. හරි ඔයාලට ඕන නම් ආයෙත් ඕන නම් මේක පෝස්ට් කරලා මේ ටික බලාගෙන යන්න පුළුවන් ඩීටේල්ස් ටික. හරි දැන් මම ප්‍රශ්නට අදාළ කුරික් ගහ ගන්නවා. මේ විදිහට මම කුරික් ගහගත්තා. මෙතනත් ඔයාලට වෙනවා ඉනර් ජොයින් කරලා තියෙන්නේ. දැන් අපිට ඕන නම් කැමති නම් සබ් ගෲප් ලින්ක් ජොයින් කරන්නත් පුළුවන් ටේබල් ටික. එනකොට මම ඒසින්ත ඉක්මනට ඉනර් ජොයින් ලින්ක් ජොයින් කරා. මොකද මම කලින් කරපු වීඩියෝස් වල ගොඩක් ඒ වගේ සබ් ගෲප් යූස් කරලා තියෙන්නේ. ඒකින්ද මේ වගේ ඉනර් ජොයින් ලින්ක් තමයි කරලා තියෙන්නේ. එනකොට මේවා සබ් ගෲප් ලින්ක් කරන්නත් පුළුවන්. දෙකම දෙවිවාගෙම කරන්න පුළුවන් ප්‍රශ්න නැහැ. හරි ඒතකොට මෙතන සිලෙක්ට් එකක් දාලා මම මෙතන සිලෙක්ට් කරලා තියෙනවා ෆස්ට් නේම් එක ලාස්ට් නේම් එක එතකොට සබ්ජෙක්ට් නේම් එක ඒ ටික සෙලෙක්ට් කරගෙන තියෙනවා. ඉනර් ජොයින් වලින් ටේබල් ටික ජොයින් කරලා තියෙනවා ස්ටුඩන්ට් ටේබල් එක සබ්ජෙක්ට් ටේබල් එක එක්සෑම් ටේබල් එක ඊට පස්සේ වෙයා ක්ලෝස් එකක් දාලා බලලා තියෙනවා ටර්ම් නේම් එක ෆස්ට් ටර්ම්ද කියලා. ඒ කියන්නේ පළවෙනි වාරයේදී ඊට පස්සේ සබ්ජෙක්ට් එක මැතමැටික්ස්ද ඒ වගේම ලකුණු ටික 70ක් 80ක් අතර තියෙන එක වෙන්නත් ඕන. දැන් මේක එක්සිකියුට් කරලා ඔයාලට වෙනවා ලකුණු 70ත් 80ත් අතර ගත්ත කට්ටිය සහ ගණිතය කියන විෂයට සම්බන්ධ වෙච්ච ඒ වගේම පළවෙනි වාරයේදී. හරි ඒ කට්ටියගේ මේ පළවෙනි නම සහ අවසාන නම සහ සබ්ජෙක්ට් එක මැතමැටික්ස් කියලා තමයි ඉවර තියෙන්නේ. හරි ඊට පස්සේ අපි හතරවෙනි ප්‍රශ්නට යමු. හරි හතරවෙනි ප්‍රශ්නේ තියෙනවා find the subject and mark with the highest mark obtained in the mathematics and science subject in Amanda Moses first term examination. හරි ඒ කියන්නේ පළවෙනි වාර විභාගෙදී අමන්දා මොසෙස් කියන ළමයා ගණිතය කියන විෂයට සහ විද්‍යාව කියන විෂයට ගත්ත වැඩිම ලකුණ සහ සබ්ජෙක්ට් එක තමයි අහන්නේ. හරි හරි ඔයාලට පොඩ්ඩක් චූප්පන් යන සද්දයක් ඇහෙනවා ඇති ඒක වැඩි ගණන් ගන්න එපා. හරි එතකොට මම මෙතන හැම ඩීටේල් එකක්ම ගන්න කුරික් ගහ ගන්නවා. හරි දැන් මෙතන මම කුරික් ගහගෙන දැන් මේක එක්සිකියුට් කරගත්තාම ඔයාලට වෙනවා හැමදාම මේකෙම හැම ඩීටේල් එකක්ම එලා තියෙනවා. කැමති නම් පෝස්ට් කරලා ඔයාලට මේ ටික බලා ගන්න පුළුවන් විස්තර ටික. හරි දැන් මම ප්‍රශ්නට දාලා කුරික් ගහ ගන්නවා. මේ විදිහට කුරික් ගහගත්තා. ඔයාලට වෙනවා සිලෙක්ට් කරන්න තියෙනවා සබ්ජෙක්ට් නේම් එක. ඊට පස්සේ මෙතනින් දාලා තියෙනවා max කියන ෆන්ක්ෂන් එකත් එක්ක ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකේ මාක් එක. ඒ කියන්නේ ලකුණු ගන්න වැඩිම ලකුණු තමයි මෙතනින් එන්නේ. ඊට පස්සේ ඒ කියන්නේ මම මෙතන සිලෙක්ට් කරගෙන තියෙන්නේ සබ්ජෙක්ට් නේම් එකයි වැඩිම ලකුණයි තමයි මෙතනින් සිලෙක්ට් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ ඉනර් ජොයින් වලින් ටේබල් ටික ජොයින් කරලා වෙයා ක්ලෝස් එක දාලා චෙක් කරලා තියෙනවා පළවෙනි වාරයේද ඒ වගේම සබ්ජෙක්ට් ටික මැතමැටික්ස් සහ සයන්ස් වෙන්න ඕනේ. ඒ දෙකම ඔන්නින් ඕනේ කියලා තමයි ප්‍රශ්නේ තිබ්බේ. ඊට පස්සේ ෆස්ට් නේම් එක අමන්දා ලාස්ට් නේම් එක මොසෙස්. එක්සිකියුට් කරාම වලට වෙනවා මැතමැටික්ස් 90යි කියලා එනවා. ඒ කියන්නේ පළවෙනි වාරයේදී ගණිතය සහ විද්‍යාව කියන විෂයට අමන්දා මොසෙස් කියන ළමයා ගත්ත වැඩිම ලකුණ සහ සබ්ජෙක්ට් එක තමයි මෙතනින් එලා තියෙන්නේ. හරි. ඊට පස්සේ අන්තිම ප්‍රශ්නේ අන්තිම ප්‍රශ්නේ තියෙනවා මදාරා වනසේකර find the highest marks in mathematics and science and Sinhala language and literature in the second term examination. හරි ඒ කියන්නේ දෙවෙනි වාර විභාගෙදී විද්‍යාව සිංහල ඒ වගේම ගණිතය කියන විෂයන් තුනටම ඒ විෂයන් තුනටම මදාරා වනසේකර කියන ළමයා ගත්ත වැඩිම ලකුණු ටික තමයි අහන්නේ. හරි. එතකොට දැන් මෙතන මේ විෂයන් තුනක් තියෙනවනේ කියලා. මෙතන මැතමැටික්ස් ඒ කියන්නේ ගණිතය විද්‍යාව සිංහල කියලා තුන වෙන වෙනම කියලා තියෙනවනේ. ඒකෙන් අපිට තුනම වෙන වෙනම චෙක් කරන්න වෙනවා. නැත්නම් කියන්නේ ඕල් කියලා දාලා තිබ්බනම් දැන් කොහොමද මෙතන ඕල් තමයි. ඉතින් කියන්නේ දැන් ගණිතයයි විද්‍යාවයි සිංහලයි තමයි අපේ ඩේටා බේස් එකේ තියෙන්නේ. ඒතුන විතරක් තමයි වුණාට දැන් මෙතන කියලා තියෙන ඉඳ අපිට කොහොමත් ගන්න වෙනවා. ඒ තුන වෙනම ඒ කියන්නේ වෙයා ක්ලෝස් දාලා චෙක් කරගන්න වෙනවා. හරි. අපි ඔක්කොම කලින් මේ ඩීටේල් එකම ගන්න කුරියක් ගහවෙමු. ඊට පස්සේ මම මේවා ජොයින් කරලා තියෙන ජොයින් වලින් ඊට පස්සේ ඔක්කොම ඩීටේල්ස් ටික ගත්තා. කැමති නම් පෝස්ට් කරලා බලන්න. හරි. දැන් මම ප්‍රශ්නට දාලා කුරියක ගහ ගන්නවා. මේ විදිහට මම සිලෙක්ට් කරගෙන තියෙනවා මාක්ස් වල max එක කියන්නේ වැඩිම ලකුණ. තෝරගෙන සිලෙක්ට් කරගෙන තියෙන. ඊට පස්සේ ඉනර් ජොයින් වලින් ටේබල් ටික ජොයින් කරලා වෙයා ක්ලෝස් වලින් චෙක් කරලා තියෙනවා. වෙයා ක්ලෝස් එකෙන් සෙකන්ඩ් ටර්ම් ද කියලා චෙක් කරලා තියෙනවා. ඒ කියන්නේ දෙවෙනි වාර වෙන්නත් ඕනේ. ඒ වගේම සබ්ජෙක්ට් බලන්න ඕනේ. මේ වටපිටාවෙන් එන සද්ද වල වැඩි ගණන් ගන්න එපා. හරි. සබ්ජෙක්ට් නේම් එක බලන්න ඕනේ.
ගනිතය විද්‍යාව සිංහලද කියලා ඒ තුනම චෙක් කල බලන්න ඕනේ ඒ තුනම වෙන්නත් ඕනේ ඒ කියන්නේ අපිට ප්‍රශ්න කියලා තියෙන තුනම ගන්න කියලා දැන් අපි මේ තුනම ගන්නතුව තිබ්බත් ප්‍රශ්නයක් නැහැ ඒනට ප්‍රශ්නදී තුනම ගන්න කියලා වෙන වෙනම ගන්න කියලා කීට තියෙන ඉතින් තමයි මෙතන දාලා තියෙන්නේ හරි ඊට පස්සේ පළවෙනි නම මදාරා සහ අවසන් නම වනසේකර වෙන්නත් ඕනේ එක්සිකියුට් කරලා බලුවම වලට වෙනවා 85 කියලා එනවා ඒ කියන්නේ දෙවෙනි වාරේදී මදාරා වනසේකර කියන ළමයා mathematics science single language and literature කියන සබ්ජෙක්ට් වලට ගත්ත වැඩිම ලකුණ තමයි මෙතනින් ඇවිල්ලා තියෙන්නේ හරි එහෙනම් ඊළඟ ප්‍රශ්නේ අපි ආයෙත් තමු ස්තුතියි